ආයුබෝවන් සුබ දවසක් හැමෝටම. රංජන් රාමනායක රංජයයා මේ නොවැම්බර් 14 වෙනිදා තියෙන මහමැතිවරණයට පාර්ලිමේන්තු මහමැතිවරණයේ ඉදිරිපත් වෙලා ඉන්න අලුත් පක්ෂයකින් එක්සත් ප්‍රජාතන්ත්‍රවාදී හඬ කියලා මයික් එක තමයි ලකුණ. ඉතින් මේ පක්ෂයේ කණ්ඩායම් නායකයා විදිහට ගම්පහ දිස්ත්‍රික්කයෙන් ඔහු ඉදිරිපත් වෙලා ඉන්න තවත් කීප දෙනෙක් එක්ක. ඉතින් පක්ෂයේ නායකයාත් ඔහු කියලා තමයි කියන්නේ. එතකොට තවත් අය තවත් දිස්ත්‍රික්ක වලින් ඉදිරිපත් වෙලා ඉන්නවා. එක එක නායකවරු ඉන්නවා ඒ පක්ෂ වලට. කළුතරට මම හිතන්නේ දිල්ෂාන් පෙරේරා. එතකොට කොළඹටත් ඉන්නවා නායකෙක්. ඉතින් ඒ වගේ ඒගොල්ලෝ එකතු වෙලා දැන් මේ අලුත් පක්ෂය එකපාරට ෆෝම් කරලා ආපු ගත්ත කලින් අපි අහලා තිබෙන්නේ නැති නමක්. එක්සත් ප්‍රජාතන්ත්‍රවාදී හඬ මයික් එක සලකුණ. ඉතින් ඒකේ ජාතික සමුළුව තිබ්බා ඊයේ ඒ වෙලාවේ. ඒ ජාතික සමුළුව වෙලාවේ සෙනග කොහොමද මේ සුගතදාස ස්ටේඩියම් එකට ඉන්ඩෝ ස්ටේඩියම් එකට සෙනග ගෙන්න ගත්තේ කියලා අපි දැක්කා වීඩියෝ කීපයක් යනවා. ඉතින් මේ මම මේකේ නමත් ඒවි මේක දැම්මේ ඒකයි අන්තෝ නාඩගම් බහි නාඩගම් කියලා. මොකද මේ ඇතුලේ නාට්‍යිකුත් රඟපෑවනේ රංජයියගේ කතාවෙන් පස්සේ පොඩි නාට්‍යයක් ගියා එතන අර තරුණයෝ සෙට් එකක් එකතු වෙලා ඒක නිකන් පොඩ්ඩක් නිකන් බොළඳ ස්වරූපයක් ගත්තා. එළියෙත් ඒ වගේම නාට්‍යයක්. ඒකත් නාට්‍යයක්මද මන් දන්නේ නැහැ. එයා රංජන් රාමනායකය ගැන දැනගෙන හිටියද දන්නේ නැත්නම් වෙන කාගේ හරි සෙටප් එකක්ද දන්නෙත් නැහැ. නැත්නම් ඇත්තම කතාවක්ද දන්නෙත් නැහැ. කොහොම වුණත් ඒක නාට්‍යයක් වුණත් ඒ කතාව ඇත්ත. කතාවේ තිබ්බ අන්තර්ගතය ඇත්ත. මොකද දේශපාලන පක්ෂ ඒගොල්ලන්ගේ මේ සමුළු වලට විතරක් නෙමෙයි ඒගොල්ලන්ගේ රැස්වීම් වලට ඡන්ද කැම්පේන් කරන රැස්වීම් වලට පවා සෙනග බස් දාලා අද්දවලා කන්න බොන්න දීලා අරක්කු දීලා බත් පැකට් දීලා සල්ලිත් දීලා තමයි ගෙන්නන්නේ. ඒක කතාව ඇත්ත. ඒක යටින් ගියපු දෙයක්. හැබැයි මේ සිද්ධියේදී ඒක එළියට ආවා. ඒක සල්ලි වගේ බෙදාගෙන ගියාලු එක්කෙනෙක් සල්ලි මදි වුණාලු. ඊට පස්සේ තව එක්කෙනෙක් වලු සල්ලි දෙන්නම් කියලා. ඊට පස්සේ එයා සල්ලි දාන්න කලින් පොලිසියෙන් අරන් ගියාලු ඒ දෙන එක්කෙනා. ඊට පස්සේ මේගොල්ලන්ට සල්ලි නැහැලු. මේ තරුණයෝ කණ්ඩායම කැම්පස් සිසු ඕ කිරිසක් කියලාත් කියනවා. ඉතින් ඒක හරියටම දන්නේ නැහැ. කොමාරි ඒගොල්ලෝට සල්ලි ලැබිලා නැහැ. රුපියල් 2000 පොරොන්දු වුණා කියනවා. මේ නිකන් පාර්ට් ටයිම් ජොබ් එකක් කර තියෙනවා එන්න කෑමක් දෙනවා කියලා එකන් ඇවිල්ලා දුන්නේ නැහැ කියලා තමයි කියන්නේ. සෙටප් එකක්ද දන්නෙත් නැහැ. අපි දන්නේ නැහැ. ඔය කියනවා ආරංචියක් තියෙනවා. ඉතින් ඔය පරණ ගෑස් කඩයක් ළඟ කුඩ ඉහළගෙන කීප දෙනෙක් හිටියා කියලා. දන්නේ ආරංචියක් විතරයි දන්නේ. ඉතින් මොකද්ද දන්නේ? සෙටප් එකක්ද දන්නේ කිව්වේ ඒකයි. ඉතින් මේ රඟපෑමක්ද දන්නෙත් නැහැ. හැබැයි මේකෙන් මේ දේශපාලනේ තියෙන බොළඳ බව පේනවා. රංජන් රාමනායකගේ දේශපාලනේ බොළඳ බව පේනවා. අපේ රටේ දේශපාලනේ තියෙන මජර බවක් පේනවා. ඔය සල්ලි දීලා මිනිස්සු ගෙන්නන කතාව බොරුවක් නෙමෙයිනේ. ඒක ඇත්තනේ. ඉතින් අපේ රට කොතනද තියෙන්නේ? මෙන්න මේ වගේ දේවල් තමයි නවතින්න ඕනේ. එහෙම නැතුව මේ රට දියුණු වෙන්නේ නැහනේ. මේ රට දියුණු වෙලාද මේක ආපස්සට යනවද කියලා ওই වගේ දේවල් වලින් අපිට හිතා ගන්න පුළුවන්නේ. ඉතින් රුපියල් 2000කට මේ දේශපාලන රැස්වීමකට යන තරුණයෝ පිරිසක් මොන කොයි තැනකද මේ රට තියෙන්නේ? ආ ඒක හිතා ගන්න පුළුවන්නේ. ආ දේශපාලන රැස්වීමකට රුපියල් 2000කට යනවා බත් පැකට් එකක් දෙන්නම් කිව්වලු. ඉතින් ඒගොල්ලෝ බොරුවක් හරි ඒක කාගේ හරි කීමකට හරි කරනවා නම් ඒ නාට්‍යයේ පිටපත අධ්‍යක්ෂණය කරපු කෙනත් මෙයාට මේගොල්ලන්ට ගාණක් පොරොන්දු වෙලා ඇතිනි. මේ රට කොතනද තියෙන්නේ? ඒක තමයි අපි හිතන්න ඕනේ කාරණාව. ඒ වගේම රංජයට කියන්න තියෙන්නේ ඔයා කිව්වනේ මාලිමාවේ JVP එකේ කට්ටිය තමයි හොඳම හොරු අල්ලන්නේ කියලා. දැන් ඒගොල්ලෝ මේ පාර නොවැම්බර් 14 ආණ්ඩුවක් පිහිටවනවානේ. එතකොට ඒගොල්ලන්ගේ ආණ්ඩුවක් තියෙන්නේ. ඒගොල්ලන්ගේ ජනාධිපතිවරණෙක් ඉන්නේ. ඉතින් ඒගොල්ලෝ හොරු අල්ලන වැඩේ කරයි. ඔයා දේශපාලනයට සුදුසු නෑ. ඔයා හොඳ රඟපෑමක් කරලා පොඩ්ඩක් සල්ලාල ජීවිතයක් කෙලිලොල් ජීවිතයක් ගත කරන්න ඔයාට හොඳයි. ඒක එහෙම ඒ ජීවිතේ තමයි ඔයාට හොඳ. දේශපාලනයට නොයා ඔයා ඒ ජීවිතේ හිටියනම් හරි. ඒ නිදහස භුක්ති විඳනනම් හරි. මම ඒක තමයි යෝජනා කරන්නේ. ඉතින් හොරු අල්ලන වැඩේ මාලිමාවි කට්ටියට JVP කට්ටියට බාර දෙන්න. ඔයා එතන ගිහිල්ලා ඒක ආයේ බොරුවට ඔතන මේ දඟලන්න ඕනේ නෑනේ. ඔයාම ඒක කිව්වනේ හොඳම ගොල් ආය තමයි හොරු අල්ලන JVP එක කට්ටිය කියලා. ඉතින් මොකටද ඔයා මහන්සි වෙන්නේ? ඔයා ඒ දේ කරනවා දිහා බලාගෙන ඔයා පිටපැත්තේ ඉඳලා සපෝට් එකක් ඔයාට දෙන්න තිබුණා.
දැන් ඉතින් නිකන් කක්ක ගොඩක් නේ ගාගත්තේ අපරාදේ නමටත් කැත වෙනවා දැන් වෙන්නේ ඡන්ද ටිකක් අඩු වෙලා වියදම් කරන සල්ලිත් අපරාදේ අපිත් ඉතින් බලන් ඉන්න මේ කොහෙන්ද මේ සල්ලි සුගල්දාසේ ඉන්ඩෝස් ස්ටේඩියම් එකේ මේ වගේ මීටින් එකක් කරන්නත් ඕනේ ඡන්ද කැම්පේන් එක කරන්නත් ඕනේ ගොඩක් අය සහභාගී කරගෙනත් ඉන්නවා එකපාර පාක්ෂිකුත් ෆෝම් වෙලා ආවා ඉතින් ප්‍රහෙලිකාවකුත් තියෙනවා අපිට ඇත්තටම ඉතින් මේ මජර ක්‍රමය සම්පූර්ණයෙන් නවත්තන්න ඒකෙම කොටසක් වෙන්නේ නැතුව ඕකෙන් අයින් වෙලා පිටපැත්තේ ඉඳලා මාලිමාය ආයත සපෝට් එකක් දුන්නා නම් හොඳයි කියලා තමයි යෝජනා කරන්නේ බලන්න දැන් උනත් පරක්කු නැහැ කල්පනා කරලා බලන්න එහෙනම් හැමෝටම සුබ දවසක් ජය වේවා